සුබ දවසක් හැමෝටම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද මම කරන්න යන්නේ තවත් වෙනස් විදි වැඩක්. ඉතින් අද දුමක් දාන්න යන්නේ හැබැයි කටින් නෙමෙයි අතින්. ඉතින් මේකට මම ගන්නේ පීරිසියක් ගන්නවා. මොකක් හරි පීරිසියක් හරි මොකක් හරි යාඩ මොකක් හරි ගත්තත් කමක් නෑ. පිච්චෙන දේ දෙයක්. ඉතින් ඔයාලට ඕනේ මෙන්න මේ ගිනි පෙට්ටි දෙකකුත් ඕනේ. මෙන්න මේ වෙඩි බෙහෙත් තියෙන ගිනි පෙට්ටි දෙකක්. දැන් ඉතින් මං කරන්න යන්නේ මෙන්න මේ පේපර් කටර් එකක් අරගෙන බ්ලේඩ් එකකුත් පුළුවන්. මෙන්න මේ පැත්තේ තියෙන මෙන්න මේ වෙඩි බෙහෙත් ටික සූර ගන්න ඕනේ. මොකක් හරි අර මං කලින් ගත්තු BC එකම තමයි මං දාගන්නේ. මේ වෙඩි බෙහෙත් වැඩිම දරනකොට හොඳයි. ඔන්න ඉතින් මම දැන් මේ තියෙන්නේ මම මේ සූරාගත්තු වෙඩි බෙහෙත් ටික. දැන් මම කරන්න යන්නේ තව ගිනි පෙට්ටියක් අරගෙන ගිනි කූරුත් අරගෙන මෙන්න මේ මම කලින් සූරාගත්තු වෙඩි බෙහෙත් ටික පුච්චන්න ඕනේ. හරි, ඔන්න පත්තු කරගත්තා. දැන් මෙන්න මේ ටික හොඳට පුච්චන්න ඕනේ. එහෙනම් දැන් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට හොඳට පිච්චෙන්න ඕනේ. හරි, ඔන්න ඔය තුන දාලා හොඳට පිච්චෙනවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ අපි තියපු කුඩු ටිකක් අතට අරගෙන මම මේ කරනවා වගේ අතුලන්න ඕනේ අතේ තියලා. ඉතින් මේක කරන්නේ පොඩ්ඩක් විනාඩියක් විතර වෙලා යනවා දුම එන්න. හැබැයි මම මේ පොඩ්ඩක් වීඩියෝ එක කට් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම අතට අරන් ඔයාලා හොඳට අතුරන්න ඕනේ. මෙන්න මේ චුට්ටයි හැබැයි අතට ගන්න ඕනේ. මෙන්න මේ හොඳට දුම එනවා. තාම නෑ, තව චුට්ටක් වෙලා ඉතින් තවත් ගොඩක් දුම එනවා. හරි යාළුවනේ මේ ඕවලට පේනවා ඇති හොඳට දුම එනවා මේ. දැන් මේකත් වෙනස්ම මැජික් එකක් මම දැක්කේ වීඩියෝ එකකින්. ඔන්න ඉතින් මගේ මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඔයාලා මේ ගැන දන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයා දන්න කෙනෙක්ට කියලා දෙන්න. ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නේ නැතුව ලයික් කරන්න. ඉතින් හැමෝටම සුබ දවසක්.